Wrong answers only. Part 2. හඳේ පාට මොකද්ද? කහ පාට. බෙල්ලෙක්ට කකුල් කීයද? පාන් හදන්නේ මොන වගේද? ඉර පායන්නේ මොන පැත්තෙන්ද? බස්නාහිරෙන්. මාළු පීනන්නේ කොහෙන්ද? කකුලේ. හරක් කන්නේ මොනවද? තනකොළ. ලංකාවට නිදහස ලැබුණේ කවදද? ඊයේ. YouTube එකේ තියෙන්නේ මොනවද? වීඩියෝ. වීඩියෝ නෙමෙයි. එලිසබෙත්ගේ අම්මගේ නම මොකක්ද? සමාන්දර. විභාග පාස් වෙන්න කරන්න ඕනේ මොනවද? කන්න ඕන. අලින්ගේ ලොකුවට තියෙන මොකක්ද? නෑ නෑ උත්තර දෙන්න ඕන. පස්ස. ඇති ඇති යකෝ. බස් එකේ ටිකට් දෙන්නේ කොහොමද? අත. Meanwhile. ඔයාලත් හොස්ටල් එකක එහෙම නැත්නම් වැඩ කරන තැන බංක බෙඩ් එකක නිදා ගන්න කියන්නේ. ඔයාලත් කැමතිද කලින් පෙන්නුවා වගේ සැපට නිදා ගන්න මදුරු කරදරයක් නැතුව. එහෙනම් මෙන්න මේ උඩ තියෙන නම්බර් එකට අදම කෝල් එකක් දීලා ඔයාගේ නෙට් එකත් වෙන් කරගන්න. සපත්තු දාන්නේ කොහෙටද? පොතක් කියවන්නේ මොන වගේන්ද? බයිසිකලයට රෝද කීයද? දෙක. වැස්ස වැටෙන්නේ මොකෙන්ද? කොහෙන්ද? වැස්ස වැටෙන්නේ කොහෙන්ද? බටවලින්. දත් පඳින්නේ මොකෙන්ද? ප්ලේන් යන්නේ කොහෙද? පොළොවේ. ඔරලෝසුවෙන් බලන්නේ මොකද්ද? මූණ. බත් මොන පාටද? රතු පාට. රතු පාට බත් තියෙනවා. ටින් ටින් එකේ කොල්ලගේ නම මොකද්ද? ටින් ටින්. අයියෝ. ෆෝන් එක චාර්ජ් කරන්නේ මොකෙන්ද? කකුලේ. කුකුලා දාන්නේ මොනවද? බිත්තර. ආප්ප. ජිරාෆ්ගේ දිග මොකද්ද? බෙල්ල. මේක ඔයාලා අපි ඇහෙනවද? ඇහෙනවා. අඩෝ මේ හරි බං මේ ඇති ඇති මේ දෙක නම් මරු නෑ බං මේ විසි කරපන් මේ නෙට් එක නම් මරු ඈ අයියෝ කමන්නේ කොහොමද ඉන්න එළියට ටිකක් කරපන් ඇති ඇති මේ ෂොප් එකට.